හෙලෝ එවරිවන් කොහොමද ඔයාලට ඔයාලා හැමෝම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මගේ මේ වීඩියෝ එකෙන් ඔයාලට අපි ලන්ඩන් වල බලපු ලස්සනම ප්ලේස් එකක් ගැන විස්තර දැනගන්න පුළුවන්. එහෙනම් එකතු වෙලා ඉන්න වීඩියෝ එකත් එක්ක. ඉතින් අද අපි දෙන්න යන්නේ ලන්ඩන් වල තියෙන ලස්සනම ප්ලේස් එකක් බලන්න. මේ ප්ලේස් එක UNESCO එකෙන් World Heritage Site එකක් විදිහටත් නම් කරලා තියෙනවා. ඉතින් මේ ප්ලේස් එක තියෙන්නේ ලන්ඩන් වල South West වල තියෙන රිච්මන්ඩ් කියන සිටි එකේ. රිච්මන්ඩ් කියන්නේ Thames River එකට මායිම් වෙලා තියෙන ලස්සනම සිටි එකක්. ඒ වගේම UK වලට එන හැම traveler කෙනෙක්ම හැම tourist කෙනෙක්ම අනිවාර්යයෙන්ම යන ප්ලේස් එකක්. මොකද අපි මේ බලන්න යන ප්ලේස් එක වගේම තවත් ලස්සන ඒ වගේම ගොඩක් famous places රිච්මන්ඩ් වල තියෙනවා. අපි දැන් රිච්මන්ඩ් වලට අවිල්ලා ඉන්නේ. හැබැයි අපේ ඩෙස්ටිනේෂන් එකට යන්න කලින් අපි දැනට මොන හරි කන්න ඕනේ කියලා හිතුණා. ඉතින් ඒකට අපි මෙන්න මේ කැෆේ මැක්‍රෝන් එකට ගියා. මේ කැෆේ මැක්‍රෝන් එක හරිම ලස්සන කැෆේ එකක්. ඒ වගේම තමයි යාළගේ කෑමත් හරිම රසයි. නිදහසේ මීල් එකක් එන්ජොයි කරන්න කැමති අයට වගේම ලස්සන ෆොටෝස් ගන්න කැමති අයට මේ කැෆේ එක ඇතුළේ තියෙන හරිම ලස්සන ක්ලාසි වයිබ් එකක්. ඉතින් ඔයාලත් රිච්මන්ඩ් වලට යනවා නම් මෙන්න මේ කැෆේ මැක්‍රෝන් එකෙන් මොන හරි මීල් එකක් try කරලා බලන්න අමතක කරන්න එපා. හරි එහෙනම් දැන් අපි යමු අපි අද බලන්න ආපු ප්ලේස් එක බලන්න. ඒ තමයි Kew Gardens. එහෙමත් නැත්නම් Royal Botanic Gardens. මං කලින් කිව්වා වගේ Kew Gardens පිහිටලා තියෙන්නේ South West London වල රිච්මන්ඩ් කියන සිටි එකේ. ඉතින් අපි Kew Gardens වලට එන්ටර් වුණ ගමන්ම අපිට මුලින්ම හම්බුනේ මෙන්න මේ family kitchen and shop කියන එක. මේ Kew Gardens පුරාම ඔයාලට මේ වගේ shops බලා ගන්න පුළුවන්. මෙතන තියෙන විශේෂත්වය මෙතන family restaurant එකක් තියෙනවා. ඒ වගේම මේක ඇතුලේ පොඩි අයට සෙල්ලම් කරන්න පුළුවන් play area එකක් තියෙනවා. ඒ විතරක් නෙමෙයි මේ shop එකෙන් ඔයාලට මොන හරි ඔයාලගේ මේ trip එක මතක තියාගන්න වෙන souvenirs වගේ දෙයක් ගන්න කැමති නම් ඒ ඕන දෙයක් මෙතනින් ගන්න පුළුවන්. ඉතින් අපිට ඊළඟට දකින්න හම්බුනේ මෙන්න මේ Kew Palace එක. Kew Palace එක කියන්නේ දැනට ගාඩන් එක ඇතුලේ තියෙන පැරණිම බිල්ඩින් එක. මේකේ තියෙන විශේෂත්වය වෙන්නේ එංගලන්තයේ රජතුමෙක් වුණ තුන්වන ජෝර්ජ් රජතුමා සහ එයාගේ බිරිඳ චාලට් බිසව එයාලගේ ගිම්හාන නිවස විදියට භාවිතා කරපු මාලිගාව තමයි දැන් මේ Kew Palace එක විදියට මේ ගාඩන් එකේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. 1631 දී ගොඩනගලා තියෙන මේ Kew Palace එක තුන්වන ජෝර්ජ් රජතුමා එයාගේ අධ්‍යාපනය සඳහා භාවිතා කරලා තියෙනවා. ඒ වගේම පසු එයාගේ විවාහයෙන් පස්සේ රජතුමා සහ එයාගේ බිරිඳ එයාලගේ දරුවන් 15 දෙනාත් එක්ක මේ Kew Palace එකේ තමයි ගිම්හාන කාලය ගත කරලා තියෙන්නේ. හැබැයි කාලයක් යද්දී ජෝර්ජ් රජතුමාට මානසික රෝගයක් වැළඳිලා තියෙනවා. ඒ රෝගෙන් ඒ රජතුමා ගොඩාක් පීඩා විඳලා තියෙනවා. ඒ නිසා ඒ රෝගය සඳහා ප්‍රතිකාර කරද්දී මේ Kew Palace එකේ තමයි ඒ රජතුමා නවත්තන්ගෙන ඉඳලා තියෙන්නේ. Queen Charlotte 1818 දී මිය ගිහිල්ලා තියෙනවා. ඊට පස්සේ මේ මාළිගය කාලයක් යනකම් වහලා තමයි තිබිලා තියෙන්නේ. ආපහු අලුත් ඇඩියා කරලා 1898 දී තමයි මහජනතාවට පළමු වරට විවෘත කරලා තියෙන්නේ. එදා ඉඳන් අද වෙනකම් මේ Kew Palace එක මහජනතාවට බලා ගන්න පුළුවන්. ඉතින් මේ මාලිගාව ඇතුලේ අපිට ගොඩාක් ලස්සන දේවල් දකින්න පුළුවන්. ඒ වගේම 18 වන සියවසේදී රොයල් හිස්ටරි එක මොන වගේද කියලා මේ මාලිගාව ඇතුලේදී අපිට බලා ගන්න පුළුවන් වෙනවා. මේ තියෙන Queen's Garden එක. Kew Palace එකට ඉදිරිපසින් තමයි මේ garden එක තියෙන්නේ. 17 වන සියවසේ ශාක සහ ගෘහ නිර්මාණ ශෛලීන් යොදාගෙන නිර්මාණය කරපු garden එකක් තමයි මේක. ඒ වගේම අද වෙනකොට මේ Queen's Garden එකේ දකින්න ලැබෙන ශාක 1600 ගණන් වල හෝ ඊට පෙර වගා කරලා තියෙනවා කියලා තමයි සඳහන් වෙන්නේ.
කියව් ගාඩන්ස් වලදී අපිට දකින්න පුළුවන් තවත් අයිකොනික් ප්ලේස් එකක් තමයි මේ තියෙන්නේ. මේක නම් කරලා තියෙන්නේ Princess of Wales Conservatory කියලා. මේක සම්පූර්ණයෙන්ම වීදුරු එකෝසිස්ටම් එකක්. ඒ වගේම මේ සෝන් එක ඇතුළේදී අපිට සම්පූර්ණයෙන්ම දැක ගන්න පුළුවන් වෙන්නේ මාංශ භක්ෂක ශාක. මේ එකොසිස්ටම් එක ඇතුලේ එකිනෙකට වෙනස් සෝන්ස් 3ක ශාක වගා කරලා තියෙනවා. ඒව තමයි වියල නිවර්තන කලාපීය ශාක, ඊළඟට නිවර්තන කලාපීය ඕකිඩ් වර්ග සහ ඝන වාෂ්ප කලාපීය ශාක විදිහට. කියව් ගාඩන්ස් එහෙමත් නැත්නම් රොයල් බොටනික් ගාඩන්ස් කියන්නේ 1859 ආරම්භ කරපු අද වෙනකොට ලෝකේ විශාලම වගේම වඩාත්ම විවිධාකාර ශාක විශේෂ තියෙන ප්ලේස් එකක්. ඒ වගේම යුනෙස්කෝ එකෙන් කියව් ගාඩන්ස් වර්ල්ඩ් හෙරිටේජ් සයිට් එකක් විදිහට නම් කරලා තියෙනවා. මේ ගාඩන් එක ඇතුලේ ශාක වර්ග 27000ක පමණ ප්‍රමාණයක් තියෙනවා. ඒ විතරක් නෙමෙයි සංරක්ෂක ශාක සහ දිලීර නිදර්ශක මිලියන 8.5කට ආසන්න ප්‍රමාණයක් තියෙනවා. ඉතින් මේ කියව් ගාඩන්ස් කියන්නේ විද්‍යාත්මක වශයෙන් වගේම ලෝකෙ පුරා සංචාරකයන්ගේ ආකර්ෂණය දිනාගත් ඉතාමත් ලස්සන ඒ වගේම වටින ප්ලේස් එකක්. ඉතින් මේ සෝන් එක ඇතුලේ තිබ්බ ශාක ඇත්තටම අපි කවදාවත්ම දැකපු නැති ශාක තමයි තිබ්බේ. ඒ ශාකවලුනුත් ගොඩාක් ප්‍රභේද අපි අලුතෙන් දැකගත්තා. ඒ විතරක් නෙමෙයි අපි සමහර කාටුන් වලදී දැකපු ශාක තියෙන්නේ අර කාන්තාරවල තියෙන ශාක. අන්න ඒව ඇත්තටමත් අපිට දැක ගන්න පුළුවන් වුණා ඉතින්. ඉතින් මේ සෝන්ස් වල තියෙන ශාකවලට ගැලපෙන විදියට තමයි මේ එකොසිස්ටම් එක හදලා තියෙන්නේ. ඒ එකොසිස්ටම් එකේ ටෙම්පරේචර් එක ඒ වගේම අනිකුත් සියලුම සාධක මේ හැම ශාකයකටම ගැලපෙන විදියට යාලා නිර්මාණය කරලා තියෙනවා. කියව් ගාඩන්ස් කියන්නේ සයන්ටිෆික් වශයෙන් ඉතාමත් වැදගත් ස්ථානයක්. මොකද මේක සයන්ටිෆික් ඉන්ස්ටිටියුෂන් එකක් වශයෙන් භාවිතා වෙනවා. ඒකෙදී විද්‍යාඥයෝ එකතු වෙලා ශාක පිළිබඳ විවිධ පරීක්ෂණ සිදු කරලා අලුත් ශාක ප්‍රභේද වගේම ශාක ගැටලු සඳහා විසඳුනුත් ලබා දෙනවා. ඉතින් අන්නේ හේතුව නිසා මෙන්න මේ කියව් ගාඩන්ස් UK විතරක් නෙමෙයි ලෝකෙ පුරාම ප්‍රසිද්ධ වෙලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි මේ සෝන් එක ඇතුළේදී අපිට අපේ ලංකාවේ අපේ අම්මලා එහෙම කැමති ඇන්තූරියම් වර්ග ඒ වගේම රත්මල් ශාක ගොඩාරියක් බලා ගන්න පුළුවන් වුණා. මෙන්න මේ තියෙන යෝධ ජල ලිලි එහෙමත් නැත්නම් ජයන්ට් වෝටර් ලිලි කියව් ගාඩන්ස් වලදී තමයි මුලින්ම හොයාගෙන තියෙන්නේ. මේවා අපිට දැක ගන්න පුළුවන් වෙන්නේ කන්සර්වටරි එකේ තෙත් නිවර්තන කලාපයේ. ඒ වගේම මේ වගේ මල් පිපෙන්නේ සවස් කාලෙලු. හැබැයි මේ මල් ආපහු උදේ වෙද්දි පර වෙනවා කියලා තමයි මෙයාලා කියන්නේ. ඒ වගේම මේ මල් වල විශේෂ හැකියාවක් විදියට ඒ වගේ පැහැය සුදු පැහැයෙන් රෝස පැහැයට හැරෙන්න පුළුවන් කියලා මේ විද්‍යාඥයෝ කියලා තියෙනවා. කියව් ගාඩන්ස් කියන්නේ ලන්ඩන් වල තියෙන වඩාත්ම ලස්සනම බොටනිකල් ගාඩන්ස් එක. ඒ විතරක් නෙමෙයි කියව් ගාඩන්ස් ලෝකෙ පුරාම ඉන්න ට්‍රැවලර්ස්ලගේ ආකර්ෂණය දිනා ගන්න සමත් වෙලා තියෙනවා. ඒකට අපිට හේතු විදියට දකින්න පුළුවන් මේ කියව් ගාඩන්ස් පුරාම තියෙන ග්ලෝබල් ප්ලාන්ට් කලෙක්ෂන් එක. ඒ වගේම වික්ටෝරියානු ගෘහ නිර්මාණ ශිල්පයට අනුව හදලා තියෙන වීදුරු නිවාස. එහෙමත් නැත්නම් ග්ලාස් හවුසස්. ඒ විතරක් නෙමෙයි මම මේ වීඩියෝ එකේ මුලදිම කිව්වා වගේ මේක යුනෙස්කෝ වර්ල්ඩ් හෙරිටේජ් සයිට් එකක්.
ඉතින් මම ඔයාලට කිව්ව නේද කියව් ගාඩන්ස් ප්‍රසිද්ධ වෙන්න එක හේතුවක් තමයි කියව් ගාඩන්ස් පුරාම තියෙන ග්ලාස් හවුසස් කියලා. ඉතින් මේ තියෙන්නේ ඒ වගේ එක ග්ලාස් හවුස් එකක්. මේකට කියන්නේ පාම් හවුස් කියලා. මේ පාම් හවුස් එක ඇතුළතදී අපිට දැක ගන්න පුළුවන් වෙන්නේ වැසි වනාන්තර කලාපීය ශාක. ඒ වගේම මේ ෆාම් හවුස් එකේ තියෙන බොහෝ ශාක වනාන්තරය තුල වඳවීමේ තර්ජනයට ලක් වෙලා තියෙන ශාක කියලා තමයි යාළ සඳහන් කරලා තියෙන්නේ. ඒ විතරක් නෙමෙයි මේකේ තියෙනවා සමහර ශාක වනාන්තරය තුලින් දැනටමත් වඳ වෙලා ගිහිල්ලා කියලාද තමයි ඒගොල්ලෝ මෙන්ෂන් කරන්නේ. මේ කියව් ගාඩන්ස් වල තියෙන තවත් විශේෂ දෙයක් තමයි එයාලා සීසනින් චේන්ජ් එකත් එක්ක වගේම කාලෙන් කාලෙට එක එක ඉවෙන්ට්ස් තියෙනවා. ප්ලාන්ට්ස් එක්සිබිෂන්ස්, ඒ වගේම ෆ්ලවර් එක්සිබිෂන්ස්, ඒ වගේ ගොඩක් ඉවෙන්ට්ස් මෙයාලා කාලෙන් කාලට අවුරුද්ද පුරාම ප්ලෑන් කරනවා. ඒ වගේ ගොඩක් ෆේමස් ෆෙස්ටිවල්ස් ටිකක් තමයි මෙහි ඇනුවලි තියෙන ඕකිඩ් ෆෙස්ටිවල් එක, ඒ වගේම හැලෝවින් ෆෙස්ටිවල් එක, and ස්පෙෂල්ම දේ තමයි එයාලා ක්‍රිස්මස් එකට කරන ක්‍රිස්මස් ඇට් කියව් කියන ඉවෙන්ට් එක. ඒක ටිකක් ලෝක ප්‍රසිද්ධයි. මං අහලා තියෙන විදිහට ලෝකෙ පුරාම ඉන්න සංචාරකයෝ ක්‍රිස්මස් එක කාලෙට අන්නේ එක්සිබිෂන් එක බලන්න කියව් ගාඩන්ස් වලට එනවා. ඉතින් මම මේ කිව්වා වගේ මේ දවස්වල අපිට දැක ගන්න පුළුවන් ස්පෙෂල් එක්සිබිෂන් එකක් තමයි මෙන්න මේ කාබන් ගාඩන් එක. මේ කාබන් ගාඩන් එකෙන් ඒගොල්ලෝ අපිට පෙන්වලා දීලා තියෙන්නේ දේශගුණික විපර්යාසවලදී ශාක හා දිලීර විසින් සිදු කරන අත්‍යවශ්‍ය ක්‍රියාවලීන් මොනවාද කියලා. කියව් ගාඩන්ස් වලට එන හැමෝම වගේ අනිවාර්යෙන්ම යන තවත් ප්ලේස් එකක් තමයි මෙන්න මේ ට්‍රී ටොප් වෝක්වේ එක. මේ ට්‍රී ටොප් වෝක්වේ එක ග්‍රවුන්ඩ් එකේ ඉඳන්, ඒ කියන්නේ පොළොව මට්ටමේ ඉඳන් මීටර් 18ක් උඩින් තියෙන වෝක්වේ පාත් එකක්. මේක 2008 දී තමයි සංචාරකයන්ට එහෙම නැත්නම් කියව් ගාඩන්ස් බලන්න එන අයට විවෘත කරලා තියෙන්නේ. මං කිව්වා වගේ මීටර් 18ක් උඩින් මේක තියෙනවා වගේම මේ වෝක්වේ එක මීටර් 200ක් පුරාවට ඇවිදින්න පුළුවන් විදියට තමයි හදලා තියෙන්නේ. කියව් ගාඩන්ස් වල තියෙන තවත් ස්පෙෂල්ම දෙයක් තමයි මෙන්න මේ ඕක් ගහ. මෙයාලා කියන විදිහට මේ ඕක් ගහ දැනට ලෝකයේ පවතින පැරණිතම විශාලම ඕක් ගස් වලින් එකක්. ඉතින් මෙන්න මේ ඕක් ගහ සම්බන්ධයෙන් මේ අවුරුදු සමයකට වගේ මේ ස්ප්‍රින් එකට කියව් ගාඩන්ස් වලට එන අයට බලා ගන්න පුළුවන් විදිහට හදපු විශාල 3D ආර්ට් වර්ක් එක තමයි මේ තියෙන්නේ. මේ ආර්ට් වර්ක් එකේ හරහා ඔඩියෝ වගේම වීඩියෝ වලින් මේ ඕක් ගසේ වැදගත්කම වගේම ඒ ඕක් ගහේ ක්‍රියාවලිය ගැන විශාල විස්තරයක් බලන අයට දැනගන්න පුළුවන් වෙනවා. ඒ තමයි ලන්ඩන් වල තියෙන ලස්සනම ඒ වගේම විශාලම බොටනිකල් ගාඩන් එකේ විස්තරය. මගේ මේ වීඩියෝ එක හරහා ඔයගොල්ලන්ට කියව් ගාඩන්ස් ගැන අලුත් දේවල් දැනගන්න පුළුවන් වුණා කියලා මම විශ්වාස කරනවා. ඉතින් එහෙනම් මම අදට ගිහින් එන්නම්. ආයෙ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. බයි.